Hi, I'm Nishani. අද අපි හදන්න යන්නේ තලපත් වලින් ශ්‍රී ලංකන් ෆිෂ් කරි එකක්. අපිට ෆිෂ් කරි එකක් හදා ගන්න අවශ්‍ය තලපත් මාළු, අමු තුන පහ, මිරිස් කුඩු, කහ කුඩු, තක්කාලි, කරපිංච අවු මිරිස්, ඉඟුරු, සුදු ලුණු, ගම් මිරිස්, ලුණු, ඔයිල්, පොල් කිරි. පළමුවෙන්ම අපි ෆිෂ් ටික ගත්තා. ගම් මිරිස් කුඩු ස්වල්පයක්, ෆිෂ් ප්‍රමාණය අනුව, ලුණු කුඩු, කහ ස්වල්පයක්, තක්කාලි පොඩ්ඩක් දාලා කලවම් කරගන්න. මේක හොඳට ටික වෙලාවක් සීසන් වෙන්න තියන්න. ළමුවෙන්ම ඔයිල් ටිකක් දාගන්න. ටිකක් රත් වෙන්න අරින්න. ඉන් පස්සේ සුදු ලුණු, ඉඟුරු, කරපිංච, දාලා ටිකක් බැදෙන්න අරින්න. දැන් මේ ටිකක් රන්වන් විතර පාට ආවයින් පස්සේ එයට අමු තුන පහ ටිකක්, මිරිස් කුඩු මාළු වල ප්‍රමාණයට ටිකක් බෙද ගන්න. ඉන් පස්සේ සීසන් කරගත්තු ෆිෂ් ටික දාලා කලවම් කරන්න. ඊට පස්සේ අපි කිරි ටික ෆිෂ් එකට දාගන්නවා. දාලා කිරි වලින්ම මාළු ටික පැහෙන්න අරින්න. මේ තියෙන්නේ අපි හදාගත්තු ෆිෂ් කරි එක. මේක අපිට බත් එක්ක, ඉඳිආප්ප, පාන්, රොටි ඕනම දෙයක් එක්ක කන්න මේ ආහාරයකට ගන්න පුළුවන්. කැමති විදියකට මේක ලස්සනට ඇරේන්ජ් කරගන්නත් පුළුවන්.